ඔබට නිවන් සුව ලැබේවා සම්පූර්ණ විස්තරය ශ්‍රී පුත්නානිකාවෙන් සිය පුත්‍රයන් නිකුත් කර තිබූ වරෙන්තුවකට තමා අත්‍යණංගුඩ ගන්නේ යයි බියට පත්ව දිවගිය 71 හැවිරිදිපිය කොද්දලකට වැටි මිය ගිය පුතක් අක්මීමන හියාරේ ප්‍රදේශයෙන් වාර්තා වේ පොලිසිය සඳහන් කළේ අදාළ පුද්ගලයා සිය පුත්‍රයාට එරෙහිව ගාල්ල මහේස්ත්‍රාත් අධිකරණයේ පැවති නඩුවක අපකරුවෙකු ලෙස අත්සන් තබා ඇති බවයි කෙසේ වෙතත් පුත්‍රයා නියමිත දිනේ නඩුවට ඉදිරිපත් නොවීම හේතුවෙන් වරෙන්තුවක් නිකුත් කර තිබේ ජංගම මුර සංචාරයේ යොදවා තිබූ පොලිස් ජීප්‍රතියක් ඊයේ ඔවුන්ගේ නිවස අසලින් ගමන් කර ඇති අතර පියා තමන් අත්අඩංගුවට ගැනීමට පොලිසිය පැමිණෙන බව සිතා පලා යාමටයි කටයුතු කර ඇත්තේ දිවයමින් සිටි ඔහු නිවස ආසන්නයේ පිහිටි දොලකට වැටි ඇති අතර එහිදී මඩේ එරි පියා ජීවිතක්ෂයට පත් වී තිබේ මෘත ශරීරය පශ්චාත් පරීක්ෂණ සඳහා කරාපිටිය රෝහල වෙත යොමු කර තිබේ।